ආයුබෝවන් අදත් මේ සූදානම එල්.එන්. ස්පෝට් ක්‍රීඩාව පසුබිම සමග ඔබ හමු වන්නට. ඉතින් මුලින්ම සඳහන් කරන්නට ඕන ලැබුවව නවවස ක්‍රීඩාවලිය ඔබටත් ශ්‍රී ලංකාවාසී හැමටත් සුභම සුභ නවවසරක් වේවායි ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද ක්‍රීඩා පසුබිම තුළින් මේ සූදානම ක්‍රීඩාවේ ඒ කියන්නේ අතීතයේ පිළිවෙත් බොහොම හරවත් සහ රසවත් සහ ඉතිහාසගත විචස් දෙනවා පිළිමත කතා බහය දෙන්නට. ඒ තමයි ඔලිම්පික් ක්‍රීඩාවලියේ 11 වෙනි ඔලිම්පික් ක්‍රීඩාවලිය පැවැත්වුණේ ජර්මනියේ බර්ලින් නුවරදී. ඉතින් ජර්මනි බර්ලින් නුවරදී පැවති මේම තරගාවලිය උස පැනීම නැත්නම් උස පැනීම රිටි පැනීමේ ඉසව්වෙන් වාර්තාවක් කියන සමත් වුණා ඇමරිකන් ක්‍රීඩකයෙකු. ඔහුගේ උස පැනීම තමයි මීටර 4.35. ඉතින් ඔහුගේ උස පැනීමත් සමග දෙවන සහ තෙවන ස්ථාන හිමි කර ගන්නට අවස්ථාව උදා කරගත්තේ ජපානයේ ක්‍රීඩකයන් දෙදෙනෙක්. මොකද අවසන් වටේට තීරණක් පිළිවෙල 5 දෙනෙක්. ඒ 5 දෙනා අතර ජපානයේ ක්‍රීඩකව දෙදෙනෙක් තීරණා. මේ ජපාන් ක්‍රීඩකව දෙදෙනා ගැන කතා බහ කරනවා නම් ජපාන් ක්‍රීඩකව කියන්නේ ඔවුන් හැදුනෙත් වැඩුනෙත් බොහොම එක හා සමාන. ඔවුන් ඇඳුම් විලාසිතා භාවිත කරන්නේත් එක හා සමානම. එකම විශ්වවිද්‍යාලයේ එකම කාමරේ තමයි ඔවුන් නවතන්නේ. ඉතින් ඒ තරම් කුළු පගයි මිත්‍රශීලී. බොහෝම මිත්‍ර දෙන්නෙක් බවට මේ දෙන්නා පසුනා. ඒ පසු වීමක් තමයි මිත්‍රශීලී භාවයේ ඉදිරි තමයි මෙම තරගාවලියට සහභාගී වෙලා ජපාන් රට නියෝජනය කිරීමට සුදුසුකම් ලබා ගත්තේ. කොහොම වුණත් මෙතෙන්දී දෙවන සහ තෙවන ස්ථාන අතර රිලිසා ලෝකෙට පදක්කම් හිමි කර ගැනීම සඳහා ඔවුන් දෙදෙනා සෑහීමකට පත් වෙන්නේ නැහැ. මොකද ඔවුන් දෙදෙනා තමයි ඔයේ සහ චුහේ. මේ ඔයේ සහ චුහේ ක්‍රීඩිකන් දෙදෙනාම ඔවුන්ගේ රිටි පැනීමේ ප්‍රමාණය උස වේග ප්‍රමාණය වෙලා මීටර 4.25. ඉතින් මොවුන් දෙන කතා බහ කරගත්තේ අපි දෙන්නම මේ අපේ උස ඒ රිටි පැනීමේ උස ප්‍රමාණය මීටර 4.25 ඒ නිසා අපි දෙන්නට එක සම්මානයක් තමයි හම් වෙන්න ඕනේ දෙකක් වෙන්න බෑ කියලා. පස්සේ මේ කනස්සල්ල උන් සඳහන් කරා ඔලිම්පික් කමිටුවේ කිව්වේ මොකද්ද අපිට තරගයක් පැවතුනා රිදි ලෝකඩ වගේම ඒ කියන්නේ රිදි ලෝකඩ මේ සියලු දේවල් දෙන්නට සිදු නැත්නම් ප්‍රථම සහ දෙවන තවන ස්ථාන අපට වෙන් කරන්න වෙන ඒ අනුව තමයි අපි ඔබට මේක ලබා දුන්නේ කියලා. ඒ නිසා මුන් ඒක පිළිගන්න සූදානම් නැති හන්ද අන්තිමේදී ඔවුන් සඳහන් කරා ජපානයේ හිස්සෙල් පැමිණි සිටින නිර්ධාරණය ජපානයේ මොන් ක්‍රීඩිකන් දෙදෙනාට කරුණ පැහැදිලි කර දුන්නා මේක අපට ලැබුණ හොඳ අවස්ථාවක්. ඒ නිසා අපි මේ සම්මාන දෙක ලබා ගත යුතුමයි. එක දෙයක් මම කියන්නම් අඩුවෙන් පැණිම් නැත්නම් 1, 2, 3 හරි මේ මීටර 4.25 ගන්න කෙනාට දෙවන ස්ථානයත් අනිත් දැට තෙවන ස්ථානයක් දෙන්නම් කොට යම් තා දුරට සැහැමිට පත්තල ඒ පිළිගත්තා. පිළියර මොන් සම්මාන ප්‍රධාන උත්තර සහභාගී සම්මාන දෙක ලබාගෙන මොහුගේ මව් රට ඒ කියන්නේ ජපානයේ රටට මොන් ගියා. ගියාට පස්සේ මොන් දෙන්න මහත් කරස්සල්ලෙන් පෙනෙන්න ගත්තා. දෙදෙනා සාකච්ඡා කර අපි දැන් මොකද කරන්නේ අපි දෙන්නම එකට පැනගු මේක හරියන්නේ නැහැ මේ දෙක කොහොම හරි අපි එක කරගන්න ඕනක. පස්සේ උන් අදහසක් ආවා. මොකක්ද අදහස? මේ ලෝකඩ පදක්කමත් ඒ වගේම රිදි පදක්කමත් දෙකට කපා. දෙකට කපලා එක පැත්තක් මේ රවුම් ගෝලාකාරයක එක පැත්තක් ලෝකඩ එක පැත්තක් රිත් වෙන ආකාරයේ මොන් මේක සකසා ගත්තා. සකසාගෙන මොන් දෙන්න ඒක මේ පනද ගන්න එහෙම නැත්තම් උල්ලඟ තියාගන්නට උත්සහ වුණා. ඊට පස්සේ මේක ලොව පුරා ප්‍රචලිත වුණා මේ මිත්‍රශීලී භාවය. ඒ නිසා ඔලිම්පික් ක්‍රීඩා උළෙලක අතිශයින්ම මිත්‍රශීලී භාවයෙන් සිදු එකම එක සිදුවීම තමයි 11 වෙනි ඔලිම්පික් ක්‍රීඩා උළෙලේ කියන්නේ ජර්මනි බර්ලින් නුවර පැවති ඒ ඔලිම්පික් ක්‍රීඩා උළෙලේ මෙම ක්‍රීඩිකයන් දෙදෙනාගේ ඔයේ සාක්ෂියේගේ සම්මාන ලබාගෙන පසු කාලයක නම් කරා ක්‍රීඩාවේ මිත්‍රශීලී භාවයේ සංකේත වශයෙන් තමයි මෙම ක්‍රීඩිකයන් දෙදෙනාගේ මේ රිදි සහ ලෝකඩ පදක්කම් ලබා ගන්න සනිටුහන් කළේ. ඒ ඉතිහාසගත වෙච්ච සිදුවීමක් බවට පත් වුණා. ඉතින් එහෙමනම් ක්‍රීඩාවලේ මිතුරු මිතුරියනි එල්.එන්. ස්පෝට් ක්‍රීඩා පසුබිම තුළින් අදට සමුගන්නට අවසර. මම ප්‍රසාද් සේනාධීර ඔබ සැමට ජයග්‍රාහී සතියක්.